පුද්ගලයන්ගෙන් බොහෝ දෙනෙක් වැඩිපුරම ගත කරන්න කැමතිම ස්ථානය වෙන්නේ Tamanගේ කාමරයයි. කාමරය තුලත් කැමතිම සහ සුවපහසුම ස්ථානය වෙන්නේ Tamanගේ ඇඳයි. ඉතින් රාත්‍රියේ නිින්දෙන් පසු ඔබ උදෑසන අවදි වූ ගමන්ම ඔබේ ඇඳ නැවතත් පිළිවෙලට සකස් කරනවද? එහෙමත් නැත්නම් ඔබ රාත්‍රී කාලයේ නිදාගත් ලෙසටම ඇඳ සහ ඇදිරි තබා පැමිණෙනවද? හැබැයි මේ දෙකෙන් වැඩිපුරම සෞඛ්‍ය ආරක්ෂිත සහ නිවැරදි හොඳම ක්‍රමය වෙන්නේ ඔබ අවදි වූ විගස ඔබේ ඇඳ පිළිවෙලට සකස් නොකිරීමයි. ඉතින් අද අපි ඔබට කියන්න යන්නේ උදෑසන අවදි වූ විට ඇඳ පිළිවෙලට සකස් කරන්න එපා කියන්නේ ඇයි කියලයි. ඔබේ දෙමාපියන් සහ වැඩිහිටියන් ඇතුළු හැම කෙනෙක්ම පොඩි කාලේ ඉඳන්ම ඔබට උපදෙස් දෙන්නේ උදෑසන අවදි වූ විගස ඇඳ පිළිවෙලට සකස් කරන්න කියලයි. නමුත් එසේ සිදු කිරීමෙන් ඔබේ ඇඳ කොට්ටමෙට සහ ඇඳ ඇතුළේ සියල්ලක්ම දුහවිලි මයිටාවන්ට සුවපහසු නිවහනක් බවට පත්වෙනවා. මෙම දුහවිලි මයිටාවන් ඔබේ පියවියසට නොපෙනෙන නිසා ඇඳ පිළිවෙලට සකස් කළ විට ඔබට මානසික සතුටක් දැනුණත් එය ඇත්තටම එවැනි ජීවීන්ට සුදුසු පරිසරයක් නිර්මාණය කිරීමක්. මෙම මයිටාවුන් ඔබේ මෙට්ට සහ කොට්ටවල තෙතමනය සහිත අඳුරු ස්ථානවල ජීවත් වෙනවා. මොවුන්ගේ ආහාර බවට පත්වෙන්නේ ඔබේ ශරීරයේ මැරුණු සෛලයි. උදෑසන අවදි වූ විගස ඔබේ ඇඳේ ඇඳ ඇතුළේ නැවතත් පිළිවෙලට සකස් කරන විට මෙම මයිටාවුන් පැතිරී යන නිසා ඔවුන් රාත්‍රී කාලයේදී සිය කාර්යයන් වඩාත් හොඳින් ආරම්භ කරනවා. මෙමගින් සමය ආසාදන, කුරුලෑ සහ ආසාත්මිකතා පවා ඇති විය හැකියි. ඔබේ මියගිය සෛල මගින් මෙම මයිටාවුන් පෝෂණය වන අතරතුර ඔවුන් ඔබේ ඇඳ ඇතුළේ කොට්ටමෙට්ට මත බහිස්රාවය කිරීම සිදු වෙනවා. ඔවුන්ගේ මලද්‍රව්‍ය මේ ආකාරයට මුදා හැරීම නිසා ඔබට ඇදුම, උගුරේ අපහසුතා සහ කිවිසුම් යාම වැනි තත්ත්ව පවා ඇති විය හැකියි. ඒ වගේම තමයි වෙනත් ජීවීන්ට වගේම ඇඳේ ජීවත් වෙන මයිටාවුන්ට ජීවන චක්‍රයක් තියෙනවා. මෙම මයිටාවුන් සිය වර්ගය බෝ කිරීමෙන් ටික කාලයක් ගත වූ පසු මරණයට පත්වෙනවා. මෙම මියගිය කොටස් ඔබේ ඇඳ මත තිබිය හැකියි. මේවා ඔබට ආශ්වාස වෙන්න පුළුවන්. ආසාත්මිකතා සහිත පුද්ගලයන්ට මේ අනතුරුදායක වන බව විද්‍යාඥයන් පවසනවා. ඔබ උදෑසන අවදි වූ විගස ඔබේ ඇඳ ඇතුළේ සහ කොට්ටමෙට්ට එකවර පිරිසිදු කර තැබීම වෙනුවට ඒවාට හොඳින් හිරිවැලිය සහ වාතාශ්‍රය ලැබීමට සලස්වනවා නම් එමගින් මෙම මයිටාවුන් විනාශ වී යන බව විද්‍යාඥයන් පවසනවා. මේ නිසා ඔබ අවදි වූ විගස ඔබේ ඇඳ සකස් කරනවා වෙනුවට ඔබේ ඇඳ ඇතුළේ සහ කොට්ටමෙට්ට ආදී පැය කිහිපයක් හිරිවැලියට නිරාවරණය කර හොඳින් වාතාශ්‍රය ලැබීමට සලස්විය යුතුයි. ඉතින් මේ තරම් කාලයක් ඔයා උදෑසන අවදි වූ විගස ඇඳ පිළිවෙලට සකස් කළා නම් මේ ගැන දැන් නැවතත් සිතා බලන්න. ඔබ නොසිතන ඔබේ හොඳ පුරුදුම ඔබේ සෞඛ්‍යයට අහිතකර විය හැකියි.